හැටියට අපි පැහැදිලිවම තීරණය කරලා තියෙනවා මේ රනිල් වික්‍රමසිංහ රාජපක්ෂ ආණ්ඩුව මේ කියන මරදලට එරෙහිව පුළුල් පෙරමුණක් හදන්න. මේ පෙරමුණ අපි විශේෂයෙන්ම වෘත්තීය සමිති බහුජන සංවිධානය පමණක් නෙවෙයි දේශපාලන පක්ෂත් එකතු කරන දවැන්ත පෙරමුණකින් මේ මරදලේ පරාජය කරන්න අපිට අවශ්‍ය වෙලා තියෙනවා. අපි ඊයේ දවසේ සමගි ජන බලවේගයේ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂික සාකච්ඡා කළා. අද අපි ශ්‍රී ලංකා කොමියුනිස්ට් පක්ෂයත් එක්ක කතා කළා. පැහැදිලිව අපි කිව්වේ මේ මරදලට එළ ගැහිමු කියලා කාරණා. මොකද මේ රනිල් රාජපක්ෂ ආණ්ඩුව මේ එන්නේ තමන්ගේ ජනපදනමක් නැති ආණ්ඩුව මේ මරදලෙත් එක්ක ඉස්සරහට යන්න. අපි දන්නවා මේ ආණ්ඩුව ඇදුනේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරුනේ ඡන්ද 134ක් අරගෙන. මේ පාර්ලිමේන්තුවේ ඇතුලේ තියෙන මේ ජනමතය නෙවෙයි එළිය තියෙන්නේ. පාර්ලිමේන්තුවේ ඇතුලේ සම්පූර්ණයෙන්ම රනිල්ව පත් කරාට සමස්ත ජනතාවම රනිල්ට විරුද්ධයි. ඒ රනිල් ආවෙත් ඒ විරෝධතාවයේ ප්‍රතිඵලයක්කට රනිල් ඇවිල්ලා රනිල් දැන් කරන්නේ රාජපක්ෂලත් එක්ක එක්කව වෙලා පාලනය ගෙනියන්නේ. ඒ පාලනය ගෙව කරන්නේ මොකද්ද? මර්ධනයෙන් ඉස්සරහට යන්නේ. ඒක නිසා මර්ධනේ පරාජය කළ යුතුයි. අපි දන්න මේ 134 ගත්ත විදිය. වරදාන දීලා පොරොන්දු දීලා පාර්ලිමේන්තු විසිරුවන්නේ නැහැ කියලා විවිධ දේවල් කියලා මේ ඇවිල්ලා තියෙනවා. මේ සම්පූර්ණයෙන්ම කූඩලෙස මේ සියල්ල වෙලා තියෙන්නේ. විවිධාකාර වරදාන අරලා මේක වෙලා තියෙන්නේ. ජනතාවගේ අපේක්ෂා පැත්තකට දාලා තවත් නෙන්නේ ගත්ත මේ තීන්දුවක් මේ තියෙන්නේ. ඒක නිසා අපි කියනවා මේ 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 තීන්දුව අපි සම්පූර්ණ ක්‍රියාත්මක වෙනවා. අපි පැහැදිලිව රනිල් වික්‍රමසිංහට කියනවා ඔබ මේ එන ගමන අපි පරාජය කරනවා මේ මොකද එළිය ජනතාව ඔබට විරුද්ධයි. අපි දැන් අපේ රටේ කිසිම කෙනෙකුට ජීවත් වෙන්න බැරි තත්ත්වයක පත් වෙලා තියෙන්නේ. නමුත් මර්ධනය කරන ඉස්සරහට යන්න යන්නේ මර්ධනයෙන් ජයගත්ත පාලකයෝ නැහැ. ඒක නිසා අපි පැහැදිලිව අපි ඉදිරි සතිය අපි සියලු පක්ෂ එකතු කරගෙන වෘත්තීය සමිති බහුජන සංවිධානය එකතු වෙලා සමස්ත එකතු කරගෙන දවැන්ත ක්‍රියාමාර්ගයට යනවායි කියන එක අපි සාතික කරලා කියන්න කැමතියි. ඔබතුමාලා මේ පෙරටුගාමි හරි අන්තර්විශ්වවිද්‍යාල වල මණ්ඩලයේ තමයි මුලින්ම සඳහන් කරන්න ඕන. ඔවුන් සමග රවි මුදලි කියලා සමග සාකච්ඡාවක් කරන්නේ නැද්ද? නැත්නම් ජේපි සමග සාකච්ඡාවක් කරන්නේ නැද්ද? අපි සියලු බලවේගات එක්ක සාකච්ඡා කරනවා. මේක අපි ආරම්භ කරලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම සියලු පාර්ශ්වත් එක්ක සාකච්ඡා කරලා අපි එක්සත්ව පුළුල් එක්සත්කමකින් අපි අනිවාර්යයෙන්ම රනිල්ව පරද්දනවා කියලා අපි කියන්න කැමතියි.